මොකක්ද අනේ මේ ගෙදර උන්ට වෙලා තියෙන්නේ? මම කියලා තියෙනවා මගේ දත් බුරුසුව ළඟින් වෙන දත් බුරුසු තියන්න එපා කියලා. මොකක්ද මේ කියන්නකෝ අම්මේ? තියන්න එපා. මගේ තුවාය කොහමද සාලේට ආවේ? මගේ තුවාය කොහමද සාලේට ආවේ? කවුද ගත්තේ කියන්න? අම්මේ කවුද ගත්තේ කියන්න මේක ඈ? කියන්න. මං කියලා තියෙනවනේ එපා කියලා. මොකද්ද අනේ මගේ බඩු අල්ලන්න එපා කවුරුත්. අයියෝ අනේ මගේ පිඟානෙන් කන්න එපා අනේ තාත්තේ. මගේ පිඟානෙන් කන්න එපා තාත්තේ. මම විතරයි නේ ඒකෙන් කන්නේ. අර පොඩි මල්ලි වතුරත් බොනවා මගේ කෝප්පෙන්. මං රෝස පාටට ගත්තේ මට ඕනේ හින්දානේ. මොකද්ද අනේ? අම්මේ අර ෂැම්පූ එක ගහනවා අම්මේ මගේ. මේ සුවඳ මෙතෙන්ට එනවා මෙතෙන්ට එනවා. අනේ එපා කියන්න අම්මේ. එක්කෝ මට ඉබ්බෙකුයි යතුරකුයි ගෙනත් දෙන්න මං ඕවා දාලා හංගලා තියෙනවා. මොකද්ද අනේ? මොකද්ද මේකේ තේරුම? ගන්න. මගේ සබන් කැටෙන් අත හෝදන්නේ මං විතරයි. මම ඒක ගෙනාවේ මට පාවිච්චි කරන්න විතරයි. මගේ සබන් කැටෙන් මං විතරයි පාවිච්චි කරන්නේ. තේරුම් ගන්න අප්පා. දුඹුරු පාට කෙස් තියෙනවා. ආච්චි! අයියෝ අම්මේ තඩි බෝ වෙනවා අම්මේ දැන් බලන්නකෝ ආච්චිගේ නංගිගේ ඔක්කොම කෙස් මගේ 50 පාවිච්චි.